අදට එයා එක දෙක. හරි ඔයා මුලින්. හරි ඇස් වහගන්න. වරෙන් බලන්න ඈ. දෙයා දෙයා දෙයා. හරි. දෙයා දෙයා දෙයා. සේෆ්. සේෆ්. දෙයා. තෝර. දෙයා. දෙයා. සේෆ්. සේෆ්. දෙයා. සේෆ්. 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 ආ සේෆ්. ඇයි මොකද වෙවුලන්නේ? මාර ඉවරයි. සේෆ්. ආ. දෙයා. ඊ තමයි මේකේ බේරෙන්න හම්බෙන්නේ නෑ. කියන්න දැන් මට ඔයා පොඩි කාලේ වැරදියට හිතාගෙන හිටපු දේවල් තුනක්. මං චූටි කාලේ හිතුවේ දැන් ඔය ඉන්නෝනේ ඩොක්ටර්ස්ලා ඉස්පිරිතාලේ. ඔව්. හොස්පිටල් එකේ ඩොක්ටර්ස්ලා මං හිතුවේ එයාලව මැරි කරලා ඉන්නේ නර්ස්ලා කියලා. සීරියස්ලි. හරි. මං යනකොට මං හිතුවා එතකොට එක ඩොක්ටර්ස්ලාට නර්ස්ලා ගොඩක්ද? ඒක මං කල්පනා කරේ නෑ. ඒක මං කල්පනා කරේ නෑ. ඒක තමයි ඩොක්ටර් කෙනෙක් වෙන්න හිතුවේ නේ. නිවුස් වල මං ගොඩක් හිතලා තියෙනවා පොඩි වැරදි දේවල්. එකක් මං හිතලා තියෙනවා ඔය මේ දැන් සාමාන්‍යයෙන් අපි පාතාල කියනවනේ. ඔය පාතාල නායකයන් කිය කිය කියනවනේ. හරි. ඒතර මං හිතුවේ දැන් අපේ පොළවට යට නිකන් ඔය නින්ජා ටර්ටල් එකේ වගේ නිකන් ඔය කාණු අස්සේ. අර අපි රජිපුද? ඔව්. කාණු අස්සේ. හරිද? ඉන්නවා අය කට්ටිය පාතාල සාමාජිකයෝ එහෙම එහෙම පාතාලේ කියලා. කාණු වල ඉන්න අයද? ඔව් මං හිතුවේ මේ මිනිස්සු ඔය ඉන්නවා කියලා. ඒ කාණු වල? දැන් මං ඉතින් නින්ජා ටර්ටල් බලලා. ඔව්. ඒකේ ඉන්න කට්ටිය තමයි පාතාල සාමාජිකයෝ පාතාල නායකයෝ කියලා හිතුවේ. ආ ආ ආ මට ඒක මතක නෑනේ. මං චූටි කාලේ හිතුවා දැන් ඔය සාමාන්‍යයෙන් ඔය නිවුස් වල කියනවා නේද ඔය කුඩා තේවතු හිමියන්ගේ සංගමය කියලා. ඔව්. මං හිතුවේ කුඩා තේවතු හිමියන්ගේ සංගමය කිව්වම නිකන් පොඩි ළමයි කියන ළමා සමාජයක් වගේ නිකන්. සීරියස්ලි? ඔව්. ඒ කියන්නේ ආ ඔයා අර පොඩි මනුස්සයෙක් බලලා තිබ්බේ පොඩි ළමයි කියලා තමයි නිවුස් කුඩා කියන්නේ. තේවතු හිමියන්ගේ මං හිතුවේ ළමා සමාජයක් වගේ එකක් කියලා. ආ. දැන් තව ටිකක් එහෙම හිතලා තියාගන්න වෙයි ඈ. ඇයි? ඇයි ඊළඟ පාර පැරදුනම කියන්න? තව දැන් පැරදෙනවා. ඒ පාර පරදින්න ඔයා. එහෙමද? හ්ම්. හරි හරි බලමුකෝ නෙක්ස්ට් ටයිම් ඔයා දිනයි.